සිංහරාජයේ වනාලි. ශ්‍රී ලංකාවේ පෙත්කලාපයේ වනාලි ගැන විශේෂයෙන්ම සිංහරාජයේ වනාලි ගැන කතා කරන විට අපිට අතීතයේ සිටම අහන්න ලැබෙන්නේ දුක්බර කතාවක්. වර්තමානයේ වන විට ඒ කතාව තවත් දුක්බර වෙලා. ඒ මොකද කියනව නම් මේ වන විට සිංහරාජයේ ජීවත් වෙන්නේ පිරිමි අලි දෙදෙනෙකු පමණක් වන නිසා. වෙනත් අයුරකින් කියනව නම් මේ අලි දෙදෙනාගේ අවසානයත් සමග සිංහරාජයේ අලි පරපුර අවසන් වන නිසා. දැනට සිංහරාජයේ ජීවත් වන මේ අලි දෙන්නා එකම අම්මගේ දරුවෝ. ඒ කියන්නේ එක්කුස උපන් සහෝදරයෝ දෙන්නෙක්. දැනගන්නට තියෙන තොරතුරු අනුව තම මවගෙන් පසුව මෙම අලින් දෙදෙනාට කිසිම ගැහැණු වලියෙක් මුණ ගැහිලා නැහැ. ඒ කියන්නේ තම තරුණ වයසේ ඉඳලා මේ දක්වාමත් මේ අලි දෙදෙනාට කිසිම ගැහැණු වලියෙකු සමග එක්වෙන්න අවස්ථාවක් ලැබිලත් නැහැ. දැනට මේ සද්දන්තයින් දෙදෙනා සිංහරාජය තුලත් ඉඳහිට ඒ අවට තියෙන මේ වගේ වගාබිම් තුලත් පරිසරනවා. හැබැයි දැන් මේව වගාබිම් වුණාට අතීතයේ එයාලා ජීවත් වුණු මහා වනාන්තර වෙන්නේ නැති මේ වගාබිම් වෙලා තියෙන්නේ. ඔබ මේ දකින්නේ ඒ අලි දෙන්නගෙන් පොඩි අලියා. මෙයාට පණකොටා කියලාත් කියනවා. මේ සතාගේ සංචරණ රටා අධ්‍යයනය කිරීම සඳහා මෙයාගේ කරට වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුව මගින් සැටලයිට් කොලරයකුත් පළඳලායි තියෙන්නේ. සිංහරාජයේ තියෙන දල බෑවුම්, කඳුහෙල්, ජල දුර්ග මේ හැම දෙයක්ම තරණය කළා සිංහරාජයේ බොහෝ ප්‍රදේශවල මේ සතුන් දෙදෙනා ගමන් කරලා තියෙන බවට තොරතුරු තියෙනවා. එවන් වූ දුෂ්කර තැන්වලත් ඉතා පහසුවෙන් ගමන් කර තම ආහාර සපයා ගැනීමේ අපූර්ව හැකියාවක් මෙම සතුන් දෙදෙනාට සුබාදහමෙන් ලබා දීලා තියෙනවා. සිංහරාජය කියන්නේ ශ්‍රී ලංකිකයන් වෙච්ච අපිට ලැබිච්ච අමිල සම්පතක්. ඒකේ වටිනාකම වචන වලින් කියලා නිම කරන්න බෑ. ඒක ලෝකුරුමයක් විදිහට නම් කරලා තියෙන්නේ ඒකේ මේ තරම්ම වටිනකමක් තියෙන නිසා. සිංහරාජයේ වටිනාකමටත් සුන්දරත්වයටත් අපූර්වත්වයටත් ඒ වගේම ආරක්ෂාවටත් මේ වනලින් දෙදෙනාගෙන් සිදුවන්නේ අනුපමේය සේවයක්. හරි, අපි තවදුරටත් අහලා බලමු මේ සිංහරාජයේ අලින්ගේ කතාව වර්තමානයේ දක්වා විකාශනය වුණේ කොහොමද කියලා. සිංහරාජයේ 1920 වෙනකොට අලි විශාල ප්‍රමාණයක් ජීවත් වෙලා තිනවා. අලි 40-50කට ආසන්න ප්‍රමාණයක්. 1920 කලවාන සමන්පුර ප්‍රදේශයේ අලි ගාලක් පවත්වලා අලි අල්ලලා තිනවා. අලි 20ක් අල්ලලා තිනවා එකම දිනයක. ඒ දිනේදී කලවානේ පාසල, වැද්දකල පාසල ළමයි ආවනතෝ වහලා තිනවා. ඒ වහලා තින්නේ අලි ගාලේ අලි අල්ලපු ප්‍රශ්නේ හින්දා තමයි ළමයි එදා දවසේ ඉස්කෝලේ ඇවිල්ලා නැත්තේ. ඒ සම්බන්ධව ලිඛිතව ලොග් නෝට්ව සටහන් කරලා තියෙනවා මේ කලවාන් ප්‍රදේශයේ මේ අලි ගාලා පැවැත්වුවා කියලා වෙලා. ඒකෙන් තමයි අපිට මුලින්ම සිංහරාජයේ අලිව ඇල්ලුවා කියන්න අපිට වාර්තා වෙන එකම ලිඛිත සාක්ෂිය. ඊට පස්සේ අපි මේ අලි ගැන කියනවා නම් මේ සිංහරාජයේ විශාල අලි ප්‍රමාණයක් ජීවත් වෙන මුන් පනාමුරේ හරහා උඩවලුව දක්වා සංක්‍රමණය වෙලා තිනවා. ඊට සිංහරාජ්‍ය අලි සමන්ලා අඩවිය ප්‍රදේශයට ගමන් කරලා තිනවා. බුලත් සිංහල ප්‍රදේශයට ගමන් කරලා තිනවා. එහෙම අලි සංචරණය වෙමින් විශාල සංචාරකලේ තමයි ජීවත් වෙලා තින්නේ. පස්සේ කාලේදී මේ ගම්බින් වල සංවර්ධන වීමත් එක්ක සිරිපාදේ සිංහරාජය අතර අලි ගමන් කරපු මාර්ග අවහිර වෙලා ඒ ටිකේදී අලි ගමන් කිරීම නතර වෙලා තියෙනවා. සිංහරාජය හරහා ගමන් කරපු අලි
උඩවල දෙසට ගමන් කරනකොට පනාමුරේ ඇත්ගාල කියලා ඇත්ගාල පවත්තලා අලි අල්ලන එක සිද්ධ කරලා තියෙනවා. අල්ලලා තින්නේ මේ තෙත්පලාපීය වනාන්තරවල හිටපු අලි තමයි අල්ලලා තින්නේ. එතකොට මේ අලින්ව අල්ලා ඉවත් කිරීම අවසානයේ පනාමුරේ ඇත්ගාල අවසානයත් එක්ක නතර වෙනවා. ඊට පස්සේ කාලයක් එක්ක මේකේ අලි විශේෂ ආසන්න ප්‍රමාණයක් ජීවත් වෙනවා. මේ අලින්ට ලොකුම තර්ජනයක් වෙන්නේ ප්‍රදේශයේ තේවගාව ආරම්භ වුණාට පස්සේ මේ අලින්ට ගොඩාක් වෙලාට වාසභූමි සීමා වෙනවා. 1970 ගණන් වෙනකොට සිංහරාජ වනාන්තරයේ නීලෑලි සඳහා කපන්න පටන් ගන්නවා. කැනේඩියානු ආණ්ඩුවක් විසින් වළංකන්ද රක්ෂිතය කපනවා. ඒ කපනකොට මේ අලින් සිංහරාජ නැගෙනහිර ප්‍රදේශයට ගමන් කරනවා. ගමන් කළා නැගෙනහිර ප්‍රදේශයේ පමණක් ජීවත් වෙන්න පටන් ගන්නවා. මෙහෙම එතන ගස් කපනේ වදින්න ගහලා තිනවා හීලෑ අලින් වළංකන්ද ප්‍රදේශයට. එතෙන්ට ආවේ හීලෑ එක් අලියෙක් පල්ලනවා සිංහරාජ අලිසන්තුවේ එක් අලියෙක් පල්ලලා වෙන්දේසි කරනවා. ඒක 30000කට වගේ වෙන්දේසි කරලා තිනවා. සත්නපුරේ ව්‍යාපාරිකයෙක් තමයි ඒ අලියව මුන්දලට අරන් තියෙන්නේ. එතකොට තවත් අලින්ව කොස්කුණු ප්‍රදේශයේදී මේ කොස්කුණු ප්‍රදේශයේ පේදීස් කියන පුද්ගලයෙක් විසින් ඒ කාලේ තුඩි අලි වෙඩි කියලා මරලා තිනවා. එක් ඇතෙක් ඉඳලා තිනවා ඒ ඇතාව මරලා තිනවා. පිටකලේ කියන ප්‍රදේශයේදී මරලා තිනවා. ඒ ඇතාව මරලා ඉවරලා එතකොට ඒ ඇත්තු ප්‍රමාණය පරින් පස්සේ ආපහු නැවත වාර්තා වෙන්නේ. මෙහෙම හිටපු අලි රංචුව 1950 ගණන් වෙනකොට අලි 5 දිනකට විතර වගේ සීමා වෙලා තිබිලා තියෙනවා. මේ අලින්ගේ පිරිමි සත්තු තමයි පිටින් පැටව තමයි ඉඳලා තියෙන්නේ. අලි ප්‍රමාණය එහෙම ඉඳලා ඉවරලා 1970 ගණන් වලින් පස්සේ වගේ ඉඳලා තියෙන්නේ මේ පැටව දෙන්නයි එක ගෑනු සතයි වගේ ඉඳලා තියෙන්නේ. ඒකෙන් ගෑනු සතෙක් මැරලා තිනවා. 93 උඩ පෙරට්ටුවකින් ප්‍රදේශයේදී ඇතින්නක් මැරලා තිනවා. ඉන් පස්සේ වාර්තා වෙලා තියෙන්නේ මේ පිරිමි සත්තු දෙන්නා විතරයි. අපිට වාර්තා වෙලා තියෙන්නේ ඒ පිරිමි සත්තු දෙන්නා පමණක් ඉතුරුලා තියෙන එකෙන් වර්ගයා බෝ වීමට ක්‍රමයක් නැහැ. ඒ හින්දා ඒ පරම්පරාව මේ වෙනකොට ඒ දෙන්න සීමාවලා තියෙනවා. ඉදිරියේදී සිංහරාජ්‍යයෙන් මේ අලි දෙන්න මැරලා ගියාට පස්සේ සිංහරාජ්‍ය අලිය අවසන් වෙනවා. එතකොට තෙත් කලාපයේ තව ඉතුරු වෙන්නේ ශ්‍රීපාදයේ අලි 17කට වගේ රංචුවක් වාර්තා වෙනවා. ඒ ප්‍රමාණය පමණයි තෙත් කලාපයේ වනාන්තරවල අලි ඉතුරු වෙන්නේ. සිංහරාජ්‍ය අලි දෙන්න මේ විදිහින් දෙලා විනාශලා ගියා. මේ හින්දා මේක අර ඥානමය වශයෙන් සංරක්ෂණය කරන්න යම් වැඩපිළිවෙලක් යොදනවා නම් සිංහරාජයේ අලින්ගේ ඥාන ආරක්ෂා කරගන්න වැඩපිළිවෙලක් යොදනවා නම් ඒ සිද්ධයි. සිංහරාජය දැනට ඉතුරුලා ඉන්න අලි දෙන්න ගත්තම මේගොල්ලන් අම්මයි පිරිමි පැටව දෙන්නයි 1988 විතර වෙනකොට බෝටි තැන්න ප්‍රදේශයේ ගමන් කරන ඒ කාලේ හිටපු වයසක අය දැකලා දින ඒ තොරතුරු හොයන යනකොට ඒගොල්ලෝ කියනවා මේ ඇතින්න ලොකු පැටියෙකුයි පොඩි පැටියෙකුයි එක්ක බෝටි තැන්න පැත්තට එනවා කියලා. ඒකකොට ඒ පැටවගේ වයස ගත්තට පස්සේ ඒ කාලෙත් එක්ක බලනකොට මේ නහට අවුරුදු 50කට වැඩි වෙන්න ඕනේ මේ දෙන්නට. ඒතර මව්වැතින්න කොහොමද ජීවිතුන් අතර ඉන්න විදිහට නෑ. උන්ගේ ආයු කාලය මේ වෙනකොට අවසන් වෙන්න ඕනේ. ඒ කියන වයස් සීමාවල් එක්ක බලනකොට ඒ ආකාරයට තමයි මේ පිරිමි පැටව දෙන්නුන්ට පමණක් මේක සීමා වෙලා තියෙන්නේ. ඒතර මේ සිංහරාජ අලි වඳ වෙලා යන්න හේතු වෙලා තියෙන්නේ එකක් අලිගාල් වලින් අලි අල්ලපු එක. ඒක කලවාණ අලිගාලේ අලි අල්ලලා තිනවා. ඊට පස්සේ පනාමුරේ ඇත්ගාලේ අලි අල්ලලා තිනවා. ඒ අල්ලලා තියෙන සිංහරාජ නම් වෙන වනාන්තර වලට ගමන් කරන අලි තමයි ඒ ආකාරයට විනාශ වෙලා තියෙන්නේ. ඒතකොට ඒ විදිහට විනාශලා ගිහිල්ලා අවසානයේ ඉතුරුලා තියෙන්නේ මවුම්බැතින්න සහ පිරිමි අලි පැටව දෙන්නට පමණක් සීමා වෙලා තියෙනවා. මේ සීමා වීම තමයි නැවත පැටව නැවත පරම්පරාව බිහි වෙන්නේ නැති වෙන්න හේතුලා තියෙනවා. ඒතකොට මේ අලින්ගේ වයස
සාමාන්‍ය ආසන්න වශයෙන් අපි බලනකොට ලොකු අලියට අවුරුදු 55ක් විතර පොඩි අලියට අවුරුදු 50ක් විතර වගේ වෙන්න පුළුවන්. පොඩි අලියා කියලා අපි කියන්නේ කණුදල තියෙන අලිය තමයි අපි කියන්නේ පොඩි අලියා කියලා. එයා තමයි වයසින් අඩු එක්කෙනා. ඊට පස්සේ ලොකු අලියා කියන එක පණුදල පිහිටලා නැහැ. ඒක පැත්තක විතර පොඩි පණුදල කැල්ලක් පමණයි තියෙන්නේ. මේ දෙන්න තමයි අපේ සිංහාගේ මේ දේ දකින්න පුළුවන්කම තියෙන්නේ. සිංහරාජයේ ජීවත් වූ වනාලියෙකු 1970 වර්ෂයේදී පමණ මියගිය පසු එම මියගිය අලියා සියසින් දැක එම මියගිය අලියා පිළිසීමේ කටයුතු සඳහාද දායක වූ වර්තමානයේද සිංහරාජයේ ආශ්‍රිත ගම්මානයක ජීවත් වන ගම්වැසියෙකු අප සමග පැවසූ කතාව තමයි මේ. ආරංචිනේ ඉතින් අපි සාමාන්‍ය මාසෙකට පෙරේක ඒ කැලේ නෙලන්න යන්නේ. යනකොට ඉතින් අපි දන්නේ නැහැ. මේ ලොකු ගඳක් ආවා. ගඳක් ඇවිල්ලා තමයි බල හොය ගියේ. යනකොට ඒ තියෙන විදිහට ඒ කල උඩ කකුල් හතරම උඩට ගිහිල්ලා හොඬේ මේ ඉස්සරහට වැටිලා ඉන්න අලියා. අපි දකිනකොට හොඬේ නෑ මෙච්චර විතර සත්තු කාලා. ඉතින් වත්තේ මහත්තයාට ඇහිලා කිව්වා වත්තේ මහත්තයා ඉතින් ඔය මේ මාර කොරනෙල් විභාගයේ කියන මහත්තුන්ට එහෙම එන්න කියලා. ඒ මොන අවුරුද්දද කියලා මතකද? සාමාන්‍යයෙන් 70. එතකොට අපි මේ පහේ කණි පදිංචිලා හිටියේ. පහේ කණි පදිංචිලා ඉඳලා අපි මේ පදිංචිලා අපි වත්තේ වැඩ කරා. වත්තේ වැඩ කරන ගමන් තමයි එහෙම අපි නෝනත් වැඩ කරා මමත් වැඩ කරා. ඒකට මේ තමයි ඒක අපි දාගෙනකොට හොඬේ සාමාන්‍යයෙන් මේ අලි සමහරක් දෙකක් වගේ තියෙන හොඳ සත්තු කාවා. කකුල් හතර උඩට තිබුණ නිසා මුකුත් වෙලා තුන්නේ කකුල් හතරයි ඇඟයි එහෙම තිබුණේ. ඒ ගල්කන්ද කියන හරියට. ගල්කන්ද නෙමෙයි රජවත්ත නම්බර 5. රජවත්ත නම්බර 5. ඊට පස්සේ ඉතින් වත්තේ අර මේ කවුද මේ කොර්නෙල් එහෙම ඇහිලා ඊය කැප්ප ඔපරේෂන් එකක් කළා. මොන කැප්පුවා. අපල මේ තන මේ උලක මේ උකුලට එහෙම මේ කකුල් වල කටු ඔක්කොම ගත්තා. ඒ දොස්තරලා ඔය සාමාන්‍යයෙන් තියන ලොකු මහතුරු ආවනේ. ඇවිල්ලා ඒගොල්ලෝ ගත්තා තමයි කකුල් වල ඇට ඉලයට ඔක්කොම ඇට කටු ටික ගත්තා ඒගොල්ලෝ. අරගෙන ඊට පස්සේ මස් ටික විතරක් වුණාට පස්සේ අපි යදම උච්චන්න. උච්චන්න බෑ මහත්තයා නිකන් මේ නාද උම්මල මෝර කරවල කියන්නේ. අන්නේ වගේ ගුලි වෙනවා. අපි ඉන්නේ නැහැ තනිකර තේල්. ආසල්ලා යාරක් විතර කපලා දාලා ඩීසල් ගල්මොත් එක දාලා මේ අපි දීදේට විතර උන විතර යනකන් ඉඳලා එනවා. ඒ අලියා මේ අලි දෙන්නගේ අම්මයි කියලා හිතනවද? හිතන්නේ බෑ. ඊට වැඩි පොඩි. හොඳට ඉන්න දැකලා තියෙනවද? හොඳ නම නෑ. එතකොට ඔය අම්මා විතරයි වැඩි හරියට මේ පහේ කණු හරිය වැඩි කැටේ දැන් තාත් ඔය මේ මොකක් හරිය තියෙනවා කොහොමද ඉන්නේ ඉහතියට වැඩ කුඹුරු වැඩ කරපු මේ දෙලි කියනවා. ඔය කුඹුරු වැඩ කරා මොකොත් නෑ ඇහිලා බලාගෙන ඉන්නවා කරලා. ඒ අම්මා තනියෙන් දෙන්නේ. ඔව්. මේ අලි දෙන්න එකටින්ම දැකලා තියෙනවද? දැන් ඉන්න අලි දෙන්න? ආවනේ අපි දැකලා තියෙන මේ වැඩි ඈත තමයි මේ කන්දේ ඉන්නෝ. දැකලා කියන බලන් කන්දද? වළංගන්දට මේ රජවත්. රජවත් ඉන්න දැකලා තියෙනවා. ඒත් මේ ළඟ ඈත නෙමෙයි මේ ළඟම පවරට ඉන්නෝ දැකලා තියෙනවා. මේ ඊවල හිටියන් දැන් තමයි නෑ කියලා ආරංචියක් තියෙන්නේ මේ කවුරු හරි මරලා දාලා කියලා තමයි හුඟක් මුස්ලිම් දෙනෙක් යනවා දාච්චි. ඒතර මාම දැකලා නැද්ද මේ අලි දෙන්න අම්මා එකටින්ම කවදාවත් දැකලා නැද්ද? දෙන්න එකට දැකලා නැහැ. ඒකට අර පිස්සු අලියා මේ අලි දෙන්නට හරි අම්මට හරි සම්බන්ධයක් නැහැ කියලා මාම කියනවා. නෑ කියලා මම කියන්නේ කොහොමද? එයා මැරිලා තිබු වෙඩි කියලා එහෙම හොයාගත්තද? ඔව් සංගඩි වෙඩි වෙලේ ඒක සංගඩ කවුරු වෙඩි වෙලේ ගමන් පස්සේ අර කොර්නෙල් විභාගය කියනකොට එම කපලා එහෙම කියනවනේ. ඒ 70 අවුරුද්දේ වගේ. ඒ අලිය පුච්චන් දවස් 30ක් විතර ගියාද? සතියක් විතර ගියා. පුච්චලි වල. ඔව්. ඒක නැතිනම් අන් කියනකොට අන් කඩේ යන්නේ කම්ම කුලි ගහලා කියනවා. ඉතින් අයියා ඇඟේ තෙල්නේ වැඩි. හරි දැන් සිංහරාජේ ඉඳලා ආවන් හඳපාංගල්ලෙන් තමයි මෙහාට බයින්නේ. මට දැක්කම මේ පැත්තේ ගම්මන්ඩිය තමයි රැට ඉන්නේ. දාවට වැඩි පුරාට ජීවත් වෙනවා. මාම මට කාලේ සාමාන්‍ය අලි මෙහෙ කීයක් විතර හිටියා කියලා අහලා තියෙද? එකට ඉස්සර. අහලා තියන්නේ ඔය ඇතින්න අම්මා ඇතින් මහා ඇතින්නයි මේ දෙන්න තින්නේ. තුන්දෙනා අහලා තියෙනවා. මාමගේ වයස දැන් කොච්චරද? අවුරුදු 30ක් වෙනවා. ඒක 73ක් වෙනවා.
ඉතින් මේ මාහැඟි සම්පත සිංහරාජයත් එහි ජීවත් වන මේ අපූර්ව සත්වයින් දෙදෙනාත් අපිට හැකි උපරිමයෙන් රැකගනිමු. ඒ වාගේම අපට හුස්ම පොදක් ජලයත් නොඅඩුව සපයා දෙන වන සම්පත පනමින් රැකගනිමු.